කරන්නේ නෑ මං මිස්. ඇරොබික්ස් ප්ලීස්. එක අනේ උත්තමේ උන්ට රැක් කර කර ඉන්න වෙලා තියෙනවා බං අපි වෙන වෙන උත්තම කුඩ්ඩ කියන්නේ. කුඩ්ඩ උඹනේ උත්ත කුඩ්ඩ. උඹ කියන්නේ කුඩ්ඩ. ආගනි ලයිව් වෙලා ඩිස් එකක් ගාපන්. මොකද උඹට ට්‍රැක් කරන්න රෙකෝඩ් කරගෙන ඔයාට පුක දෙන්න බෑ. මයික් එක ගාවට යද්දි උඹ මූණ මතක් වෙද්දි නේ. Yeah. Yeah. දැන් සෝසා. ඒ ගැදැන් උඩටම දන ඩොහදි කැස කරන් කපන්නම් උඹ බෙල්ල මං පෙදි පෙදි පෙදි. කුහකය කොහෙද යන්නේ? කැරි කුහක කොහෙද යන්නේ? උඹ කරන දේ නෑ දන්නේ. කුහක කැරියා. කුහක කැරියා. කයිරෝ උඹ කුහක කැරියා. ඇයි බං උඹ කුහක වෙන්නේ? උඹ සෙට් වෙන්න. ඒ ඇයි බං ඉරිසියා කරන්නේ? නික කොල්ලෙක් උඩට එද්දි උඹ ආස දියන් උත්තෝ අඩුස් කරපන්. තව එකෙක් උඩට එනකොට නේ බං. උඹයි මයි වැඩ කරලා තියෙන එක ඇත්ත. ඒත් මේක සොර බං. ඌයි මායිත් වැඩ කරා මං හිතුවේ ඌ හොඳ එකා. හොඳයි ඔයා හොඳයි. ඒ උඩ ජෙල දැම්මේ හොතෝ මම සතා. රැප් ගෙනි යන්නේ හොතෝ මේක දැන් මමයි සතා. උඹ මේ ඇත්තටම කියන්න බං. ඔය ගතිය තියෙන්නේ කුහකයන්. ඒක ඔය ගතියෙන් ගෑනුන්ට බං. ඔය ගෑනු ඔය වගේ ගෑනු සෙට් වෙලා තියෙනවා බැල්ලියෝ බං මං. ඔය ගෑනු ගතිය යන්නේ ඔය සෙට් වෙන්නේ නෑ කොල්ලොන්ට. ඊයා. යේ මට ඉන්නවා හමුදාවක්. ඒ ඒ මට ඉඳි බං හමුදාවක් ඉඳි නෙමෙ හොතෝ ඉන්නවා. කඩු ගන්නව දන්නවා. මම මේ දේවල් කරනවා මම පාරේ බැහැලා දුවනවා ඕන තරම් දැන් කොල්ලෝ බැහැලා ඉන්නේ බැහැලා නෙමෙ හොතෝ මට දැන් හොඳටම දැන් නැගලා ඉන්නේ ගහන වචන තියන ඉන්නේ. ඒ උඹට වඩා ගැලපෙන හොතෝ උඹේ ඩ්‍රෙඩ් එක සජිත්ට. ඕකේ ඕකේ ඕකේ. කුහක කැරියා. කුහක කුහක කැරියා. කුහක උඹ ගෝත කැරියා. කුහක කැරියා. උඹ රෝග බෝ කරන මේ උඹ ගෝත කැරියා. කුහක කැරියා පලයන් අහකට දැන් උඹ කැරියා. උඹ කැරියා. වෙඩි තියන පප්පා උඹ කුහක කැරියා. මේක කුහක කැරියා. ඒ කුහක කැරියා. අපසට ඇරියා කුහක කැරියා. Bitch nigga. උඹට වඩා Fuck you bitch nigga. උඹට වඩා හොඳයි උත්තෝ කැලේ ඇංගිලා ඉන්න නරියා. නරියා නෑ මට ඇරියා. අන්න දැක්කනේ බ්‍රෝ අන් හරි කිව්වේ ඩිස් කරන්න ගියොත් එහෙම ඩිස් මිස් වෙනවා. පස්සේ ඉතින් සම්පූර්ණ රා කියලා. අනේ සර් ප්ලීස්. කයිරෝට යන්න කියන්න මේ ගේම එක අහකට. වෙලාවට පොලිසි.